අයිබෝවන් Rasakinda TV YouTube නාලිකාවට ඔබ බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපේ වීඩියෝස් හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තමයි Rasakinda TV වෙත අලුතෙන් එකතු වෙන ඔයා මේ දැන්මම Rasakinda TV YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. අද දවසේ අපි ඔබට අරගෙන එන්නේ අලුත් කතාවක්. ඒ තමයි ගැමි පරිසරයට සංවේදී පොල්ලත්ත ගැන ඔබ හොඳින්ම දන්නවා. ඉතින් මෙන්න මේ ආකාරයට වියලි පොල්ලතු සහ අමු පොල්ලතු වියලා ඔබට මාසයකට වටිනා ආදායමක් උපය ගන්න පුළුවන්. Rasakinda TV TikTok account එකේ අපි එකතු කරා පොල්ලත්තක් වියන ආකාරය. ලක්ෂ 3.5කට අධික පිරිසක් මේ වීඩියෝ නරඹලා තිබ්බත් බොහෝ දෙනෙක් කමෙන්ට් කරේ හරියටම නිවැරදිව පොල්ලත්ත වියා ගන්න අපට දැනෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ නිසා පොල්ලත්තක් වියා ගන්න ආකාරය නිවැරදිව අද දවසේ අපි ඔබට ඉදිරිපත් කරනවා. වගේම මේ පොල්ලතු වියලා අමු සහ වේලුණු පොල්ලතු වියලා ඔබට මාසයකට අධික ආදායමක් උපය ගන්න හැකියාවක් තියෙනවා. Rasakinda TV එක අද දවසේ අපි ඔබට කියලා දෙන්නේ ගමේ තියෙන සම්පත් වලින් ප්‍රයෝජන ගන්න හැටි. ගමේ තියෙන ඔබ නොදන්නා සම්පත් වලින් ඔබට වැඩි ආදායමක් උපය ගන්න පුළුවන්. ඒ තමයි පොල්ලතු විවීම. අද දවසේ අපි ඔබට කියලා දෙන්න සූදානම් වෙන්නේ මේ අමු පොල්ලත්ත සහ වේලුණු පොල්ලතු වලින් ඔබට පොල්ලතු වියලා හොඳ ආදායමක් උපය ගන්න. මුලින් ඔබ පොල්ලතු වියන හැටි දැනගෙන ඉන්න ඕනේ. ලංකාවේ බොහෝ දෙනෙක් පොල්ලත්තක් නිවැරදිව වියන්න දන්නේ නැහැ. අපි දැන් මේ පටන් ගන්න හදන්නේ පොල්ලත්තක් වියන්න මුල පුරන්න. මෙන්න මේ විදිහට ඔබට පුළුවන් මුලින්ම පොල්ලත්තක් වියන්න පටන් ගන්නෙ මෙන්න මේ විදිහට. දැන් ඔබට පේනවා මේකේ කොළ කැඩෙනවා, කොළ ඉස්සෙනවා. ඉතින් ඒ නිසා ඔබට පුළුවන් මෙන්න මේ ආකාරයට පොල්ලත්තක් විවීම ආරම්භ කරන්න. අපි දැන් ආයෙ මුලින් නම් පටන් ගමු. මෙන්න මේ විදිහට ඔබට පුළුවන් මෙන්න මේ විදිහට පොල්ලතු දෙකක් කොටස් දෙකක් උස්සනවා. ඊට පස්සේ මේක කඩනවා. මෙන්න මේ ආකාරයට පිළිවෙලින් ඔබට අවස්ථාව තියෙනවා පොල්ලත්තක් වියාගෙන යන්න. මේක ඔබට මුලින්ම ටිකක් අමාරු රාජකාරියක් වෙන්න පුළුවන්. පොල්ලත්තක් වියලා නුහුරු කෙනෙක් නම් ඔබට මේක ඉක්මනටම නම් වියන්න බෑ. ඔබ හෙමින් මේකට පළපුරුද්දක් ලබා ගන්න ඕනේ. අපි ඕනම දෙයකට දක්ෂ ලෙස කරන්න නම් ඒකට හොඳ පළපුරුද්දක් තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ගමේ ඉන්න ඔබට අවස්ථාව තියෙනවා පොල්ලතු වියලා හොඳ ආදායමක් උපය ගන්න. මේ වෙනකොට ලංකාවේ වේලුණු පොල්ලතු වලින් වියපු පොල්ලතු වලට වැඩි ඉල්ලුමක් තියෙනවා. ඒ වගේම තමයි අමු පොල්ලතු වලටත් දැන් වෙළඳ පොලක් හැදිලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔබට පුළුවන් අමු පොල්ලතු වියලා සපයන්නත් ඒ වගේම තමයි වේලුණු පොල්ලතු වියලා සපයන්නත් ඔබට හැකියාවක් තියෙනවා. කතා කරන අතරතුරේ මේ පොල්ලත්තේ එක කොටසක් මෙන්න මේ ආකාරයට අවසන් වෙනවා. ඉතින් ඔබට පුළුවන් මේක බලා ගන්න හොඳින්. මෙන්න මේ විදිහට තමයි අපි මේ පොල්ලත්තේ එක කෙලවරක අවසාන කටයුත්ත සිද්ධ කරන්නේ. මේ පොල් කොලේ අනිත් පැත්ත හරවලා තමයි මෙන්න මේ විදිහට අපි ගැටේ දානවා කියලා කියන්නේ. දැන් පොල්ලත්ත ලොක්. ඉතින් ඔන්න ඔය විදිහට ඔබට පුළුවන් මේ නැවතත් අපි කැමරා කෝණයකින් පේනනවා මෙන්න මේ කටයුත්ත අවසන් වෙන විදිය. ඉතින් ඔබට පුළුවන් හොඳ ආදායමක් උපය ගන්න මේ පොල්ලත්තක් වියලා. මේ පොල්ලත්තකට නැත්තම් ඉරු දෙකක් කියලා කියන්නේ. ඉරු දෙකකින් සමන්විතව තමයි එක පොල්ලත්තක් බවට පත් වෙන්නේ. මේ එක පොල්ලත්තක් වෙළඳ පොලේ හොඳ මිලකට අලෙවි කරන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ ඉල්ලුමක් තියෙන දෙයක්. මොකද ගොඩක් ග්‍රාමීය කාන්තාවන් දැන් පොල්ලතු විවීමෙන් ඈත් වෙලා තියෙනවා. ඒ නිසා ඉල්ලුම වැඩි වෙලා තියෙනවා. ඔබට පුළුවන් ඒ ඉල්ලුමට අදාළව සැපයුම් සිද්ධ කරන්න. ග්‍රාමීය ප්‍රදේශවල වගේම නගරබද ප්‍රදේශවලත් මේ පොල්ලතු භාවිතයට ගන්නවා. විශේෂයෙන්ම වේලුණු පොල්ලතු වලින් වියන පොල්ලතු සඳහා තමයි වැඩි ඉල්ලුමක් තියෙන. ඉතින් අපි ඉස්සරහට මේ වීඩියෝයේ ඔබට පෙන්නනවා වේලුණු පොල්ලතු කොහොමද මේක පදම් කරගෙන මේ වියා ගැනීමේ කටයුතු සිද්ධ කරන්න කියලා. දැන් ඉතින් ඔන්න මේ අමු පොල්ලත්තේ අනිත් පැත්ත කරවලත් මේ ආකාරයට අවසාන වෙනවා. ඉතින් ඔබට පුළුවන් මේ වීඩියෝ හොඳින් අධ්‍යයනය කරගන්න අතරතුරේදී ඔබට පුළුවන් හෙමින් මේ කටයුත්ත ආරම්භ කරන්න. හොඳ ආර්ථික ආදායමක් තියෙන දෙයක් තමයි මේ පොල්ලතු වීම කියලා කියන්නේ. ලංකාවේ සැපයුම් කරුවෙක් බවට පත් වෙන්නත් ඔබට පුළුවන්. ලංකාව විතරක් නෙමේ ජාත්‍යන්තරයට පවා ඉදිරියේදී අපනයනය කරන්න හැකියාවක් තියෙනවා මේ පොල්ලතු. මොකද මේ පොල්ලතු ලංකාවේ පොල්ලතු වලට වැඩි ඉල්ලුමක් තියෙනවා. වගේම තමයි ඔබේ නිවසටත් මේ පොල්ලතු වලින් ඔබ ආවරණය කරගත්තොත් ඔබට පෙනේවි එහි තියෙන වෙනස සහ සැබෑ සීතල ගතිය. ඒ වගේම පැහැදිලි පරිසරයක් ඔබට උදා කරලා දෙනවා මේ පොල්ලතු වහලයකින්. ඉතින් මේ තියෙන්නේ අපි දියේ දානවා. මෙන්න මේක පැය 24ක් දවස් දෙකක් දියේ දාන්නත් පුළුවන්. පැය 24න් දියේ දාලා ගන්නත් පුළුවන්. මෙන්න මේ ආකාරයට බරක් තියන්න ඕනේ පොල්ලතු උඩින්. එතකොට තමයි පොල්ලතු ටික හොඳට වතුර ඇතුලෙන් තියෙන ටිකක් ගැඹුරු තැනක් ඔබට මේකට පාවිච්චි කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් පොල්ලතු ටික යට යන්න ඕනේ. සාමාන්‍යයෙන් අපේ ගම් ගෙවල් වල එකපාරට පොල්ලතු 25-30 එකට තමයි වතුර දාන්නේ. අපි දැන් ඔබට මේක මේ අනුරුවක් පෙන්වන්න ඕන නිසා පොල්ලතු දෙකක් පමණ අපි මේ වතුර වලට එකතු කරේ. ඉතින් ගම් ගෙවල් වල ඕනා තරම්
ඉඩම් වල මේ වගේ වලවල් තියෙනවා. දැන් මේක අපි දිය බේරෙන් අරගෙන යනවා. ඊට පස්සේ මේ ඉරු දෙක වෙන් කරලා මෙන්න මේ ආකාරයට මේක එවෙලෙම තමයි දියෙන් ගොඩට ගත්තට පස්සේ පොඩ්ඩ වෙලාවක් තියලා ඊට පස්සේ අපි විවීම පටන් ගන්නවා. දැන් මෙන්න මේ වේලිච්ච පොල්ලතු වලින් වියපු පොල්ලතු වලට තමයි වැඩි ඉල්ලුමක් තියෙන්නේ. සාමාන්‍යයෙන් ඉස්සර නම් නිවෙස් වල වහලේ සඳහා තමයි මේක ගොඩාක් පාවිච්චි කරේ. නමුත් මේ වෙනකොට නම් වර්තමානයේදී 90%ක් වගේ අඩු වෙලා තියෙනවා මේ නිවෙස් වලට පොල්ලතු සෙවිලි කිරීම. නමුත් දැන් මේ කාර්මීකරණය අනිත් පැත්තත් එක්ක ස්වභාවික පරිසරයට සංවේදී වීමත් එක්ක බොහෝ නිවෙස් දැන් ටික ටික මැටි වලට නැවතත් අනුරූප වෙනවා. ඒ වගේම තමයි දැන් පොල්ලතු වහලවල් නැවත නැවත ඇති වෙනවා. ඒ වගේම තමයි ආපන ශාලා, ඒ වගේම විවිධ උත්සව ගන්න ස්ථාන, පුංචි දරුවන්ගේ සෙල්ලම් ගෙවල් මේ ආදී බොහෝ ස්ථාන වලට දැන් නැවතත් මේ පොල්ලතු වල ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔබට පුළුවන් පැහැදිලිව මේ ව්‍යාපාරය හරහා මාසෙකට ලක්ෂයකට වඩා වැඩි ආදායමක් උපය ගන්න හැකියාවක් තියෙනවා මේ පොල්ලතු වීම මගින්. හොඳ සැපයුම්කරුවෙක් බවට ඔබ පත් වුණොත් ඔබට අවස්ථාව තියෙනවා තවත් පිරිසකට ස්වයං රැකියාවක් ආරම්භ කරන්න අවස්ථාවක්, ඉඩ ප්‍රස්තාවක් ලබලා දීලා ඔබත් පුංචි ලාභයක් උපයාගෙන ඔබට පුළුවන් පොල්ලතු සැපයුම්කරුවෙක් බවට පත් වෙන්න. වියන ලද පොල්ලතු සැපයුම්කරුවෙක් බවට පත් වෙන්නත් ඔබට හැකියාවක් තියෙනවා. ඉතින් ගමේ තියෙන දේවල් ග්‍රාමීය පරිසරයෙන් අපි එකතු කරගන්න දේවල් එක්ක ඔබට ව්‍යවසායකයෙක් බවට පත් වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි හැමදාමත් කියන්නේ ව්‍යාපාරිකයෙක් වෙනවාට වඩා ඔබ ගමේ ව්‍යවසායකයෙක් බවට පත් වෙන්න. ඉතින් මෙන්න මේ ආකාරයට පොල්ලත්තේ නිර්මාණ කටයුතු සිද්ධ වෙන දේත් ඔබ හොඳින් බලා ගන්න. ඒ වගේම තමයි ඔබේ ව්‍යාපාරික ඥානය දියුණු කර ගන්නත් ඔබට පුළුවන්. ඔබ කවදා හරි වෙන්න ඕනේ ව්‍යවසායකයෙක්. ව්‍යාපාරිකයෙක් වෙනවට වඩා ව්‍යවසායකයෙක් වුණොත් ඔබටත් අවස්ථාව තියෙනවා වැඩි මුදලක් ඔබ සතුව තියාගන්න. වගේම තමයි ඔබට ව්‍යාපාරය පුළුල් කරගන්න හැකියාවක් තියෙනවා ව්‍යවසායකයෙක් වුණාට පස්සේ. ව්‍යවසායක ව්‍යාපාරයක් ඉතාමත් පුළුල් ලෙස ඔබට පුළුවන් මේ ලංකාව පුරා විතරක් නෙමේ ලෝකයේ පුරාවට පතුරවන්න. ඔබ ව්‍යවසායකයෙක් බවට පත් වුණොත් ඔබේ නමටත් බ්‍රෑන්ඩ් එකක් හැදෙයි. අන්න එදාට ගමෙන් පටන් ගන්න ගම තමයි ඔබට දෙන්න හොඳම තෝතැන්න. ගමෙන් පටන් ගත්ත ව්‍යාපාර තමයි මේ වෙනකොට ලෝකෙම ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඉතින් රසකින්ද ටීවීත් එක්ක අද දවසේ අපි ඔබට අරගෙන ආවේ මේ පොල්ලතු වියන ආකාරය පිළිබඳව. ඉතින් ලංකාවේ බොහෝ දෙනෙක් පොල්ලතු වීම ගැන නොදන්න නිසා තමයි අපි මේ වීඩියෝ අරගෙන ආවේ. ඉතින් ඔබට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා හිතෙනවා පොල්ලතු වීම පිළිබඳව. රසකින්ද ටීවී බලන ඔබට බොහොම ස්තුතියි.